හැමෝටම ආයුබෝවන්. මම මේ වීඩියෝ එක කරන්නේ මේ පාර 2024 ඕ ලෙවල් කරන අපේම නයිල මයිලට. දැන් ඔයාලා තව සතියක් වගේ කාලයක් තමයි ඔයාලගේ විභාගෙට තියෙන්නේ. දැන් මම බැලුවා ඔයාලට මං ගානේ පොඩි උදව්වක් කරන්න, පොඩි තෑග්ගක් දෙන්න. දැන් ඔයාලට සමහර විෂයන් තියෙන්න පුළුවන් අමාරු මේ වෙද්දි, සමහර විෂයන් තියෙන්න පුළුවන් අමාරු නෑ. හැබැයි තව බලාගත්තොත් හොඳයි කියලා හිතෙන විෂයන් ටිකක් ඇති. මේක මට අදාළ විෂයන් නෙවෙයි. මං පොඩි කාලේ ඉඳන් එන්නේ ඕ ලෙවල් කාලේ ඉඳන් මං ආස විෂයයක් තිබ්බ ඉතිහාසය. ඉතින් ඉතිහාසය මේ වෙලාවේ බලන්න ගියොත් ඔයාලට ලොකු කාලයක් යනවනේ. ඉතින් මං ඔයාලට චූටි තෑග්ගක් දෙනවා අපේ මේ ඕ ලෙවල් ලියන්න ඉන්න අපේම නංගිලා මල්ලිලට. ඒ තමයි මං ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන ගෲප් එකේ ලින්ක් එකක්. ඒ ගෲප් එකෙන් ඔයාලා ඇඩ් වෙලා ඒ ඇඩ්මින්ට මැසේජ් එකක් දානවා 2024 ඕ ලෙවල් කියලා. ඊට පස්සේ ඔයාලට මං ඉතිහාසයට අදාළ වොයිස් නෝට් තියෙනවා. ඒක ඔයාලට අහන්න පුළුවන් විභාගයට කලින් දවස් වුණත් අහලා යන්න පුළුවන්. ඒ වගේ ඉතිහාසයට සිතියම් සම්බන්ධ දෙකක් තියෙනවා. රූප සටහන් මේ විභාගයට අත්‍යවශ්‍ය වන පාඩම් ඊට අදාළ කටයුතු අපි ගෲප් එකේ කරනවා. ඔයාලා ඒ ගෲප් එකට සම්බන්ධ වෙලා ඇඩ්මින්ට මැසේජ් එකක් දැම්මට පස්සේ ඔයාලට ඒ ඔක්කොම සියල්ලම ලබන්න අපි සැලසුම් ලබා දෙන සැලසුම් කරලා තියෙනවා. එහෙනම් ඔයාලා අවශ්‍ය නැත්නම් ගෲප් එකෙන් අයින් වෙන්න පුළුවන් සම්බන්ධ වෙලා. එහෙනම් හැමෝටම ජය වේවා විභාගය. එහෙනම් හැමෝටම ජය වේවා.